හායි යාළුවනේ, අද ඔයාලට අපේ කිචන් එකේ අලුත් ඩිෂ් එකක් හදනවා. ඉතින් අපි ඔක්කොම රෙසිපි එක දානවා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට බලන්න පුළුවන් අද මේ සිංහලෙන් මේ වීඩියෝ එක කරන්නේ අපේ මැද පෙරදිගේ ඉන්න සියලුම සහෝදර සහෝදරියන්ට ඔයාලට බලන්න පුළුවන් මේ රෙසිපි එක. Chef Essam, Yes. Good morning. Good morning. So what you are going to make today? Macaroni bechamel today. Macaroni bechamel. Yes. Okay, let's go to the kitchen. Okay. Huh? Okay. Good morning, my friend. I make macaroni bechamel. ඔව්, දැන් මේකට අපි මින්ස් බීෆ් මේ මැෂින් මේ කීමා මැෂින් එකේ අඹරපු බීෆ්, ඊට පස්සේ මොසරෙල්ලා චීස්, මිල්ක්, පෙනේ පැස්ටා, බටර් අපි යූස් කරනවා. මේක රූ එක අපි හදන්න ඕන. ඒ ඔක්කොටම දැන් ඔයාලට බලන්න පුළුවන් කොහොමද කියලා මේ චෙෆ් ශාම් රූ එක හදන්න කුකින් ඔයිල් දානවා. කෝන් ඔයිල් දාන්න පුළුවන්, අපිට ඔලිව් ඔයිල් වලින් මේක කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ඇඩ් කරන එකට බටර් ඇඩ් කරලා ඒක මෙල්ටඩ් වෙද්දි තමයි මේ වයිට් ෆ්ලා පාන් පිටි ඒකට එකතු කරන්නේ. දැන් මේ රෙසිපි එකට අවශ්‍ය කරන ඔක්කොම ක්වොන්ටිටි එක අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. දැන් අනිත් පොට් එකේ අපි හදන්න යන්නේ මේ බීෆ් එක කුක් කරන්න තමයි යන්නේ. ඒක ඔයාලට බලන්න පුළුවන් දැන් කොහොමද කරන්නේ කියලා. මේ අනියන් චොප් කරපු එක දානවා ඒකට. දාලා ඒක ගෝල්ඩන් කලර් වෙනකන් පෑන් එක ෆ්‍රයි කරගන්න ඕන. ඉතින් මේ වගේ කෑම ඔයාලට ගොඩක් හදලා ඔයාලා වැඩ කරන ගෙවල් වල අපේ රෙසිපි බලලා ඔයාලට ලොකු දෙයක් කරන්න පුළුවන්. මේ රූ එකට දැන් අපි ඇඩ් කරනවා මිල්ක්. දැන් මේ බීෆ් එක පෑන් එකේ මෙහෙම කරන්නේ මොකද ඒක අර එහෙම කරාට පස්සේ එකපාර පොට් එකට මේ දාන්න ලේසි නිසා. ඊට පස්සේ දැන් අනියන් එක ෆ්‍රයි වෙද්දි බීෆ් එක ඇඩ් කරගන්නවා. දැන් අපි බීෆ් එක කුක් කරන්න යන්නේ. දැන් ඔක්කොම අපිට එක වෙලාවෙම කරන්නත් පුළුවන්, එක එක ඒව කරන්න නැතුව. දැන් මේක එක මේ බර්නස් එක මේක හදනවා බීෆ් එක, අනිත් පැත්තේ රූ එක හදනවා. දැන් රූ එකත් රෙඩි වෙගෙන යන්නේ. ඉතින් තව එකක අපි මේ පැස්ටා, පෙනේ පැස්ටා එක බොයිල්.